ඔව් පුතා කියන්න. මිස් මම අද ආවේ TBS එකේ 33 වෙනි බැච් එකට ජොයින් වෙන්න. හරි. දැන් අපි මොනවාද වෙන්න ඕනේ? මිස් මට ඉංග්‍රීසි කතා කරන්න තමයි බැරි. අනිත් ඔක්කොම ඉංග්‍රීසි වලට මට පුළුවන්. හරි. එතකොට දැන් ඔයාට ඔක්කොම පුළුවන් නම් එහෙනම් මට කියන්න මෙන්න මේ වාක්‍යය ඉංග්‍රීසි වල ට්‍රාන්ස්ලේට් කරලා. මම TBS එකට ආවේ ඊයේ. මම නම් B I B Going, gone, trying, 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 run, ran, run, sing, sang, sung, going, gone, watch, watch, watch. I want to finish. මේ සාමාන්‍ය කාලේ TBS එකේ දේවල් ගොඩාක් දේවල් දන්නවා ඉංග්‍රීසි එකේ තියෙන කියලා දන්නවා. මොනවාද බං කියවන්නේ? ඔය පහුගිය පාර කියවන්න තියෙන්නේ මේ වෙන දෙයක්. නෑ සුදු නෑ මම හිටියේ ඒ ෆොටෝ එකේ ගොඩක් දුරින් නේද ඒ ගෑනු ළමයාට වඩා. අනේ ඔයා හිතනවා. A few moments later. Nimhana, what are you doing? No, teacher, no. Are you speaking Sinhala? No, never teacher, never. Maybe I call you back.